හායි යාළුවනේ සුබ දවසක් ඔයාලට. ඔයාලා මේක තුලා ඉන්නේ මගෙන් ඔබට YouTube channel එකත් එක්ක. ඉතින් තාමත් ඔයා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මගෙන් ඔබට YouTube channel එක subscribe කරලා ඔයා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න කියලා මතක් කිරීමක් කරනවා. හරි, අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Hutch ආයතන විසින් ලබා දීලා තිබෙන වෙසක් දීමනා පිළිබඳවයි. ඉතින් ඔයාලට නොමිලේ calls SMS data ලබා දීලා තිබෙනවා. ඔයා මේක ලබා ගන්න නම් තරෝය 311# dial කරන්න ඕනි Hutch sim එකෙන්. ඊට පස්සේ මේ වගේ message එකක් බලා ගන්න පුළුවන්. ඔයා මුලින්ම data ලබා ගන්න නම් අංක 1 type කරලා send කරන්න ඕනි. ඊට පස්සේ ඔයාට මැසේජ් එකක් එනවා ඔයා මේ Hutch data ලබා ගන්න ඒක ඇක්ටිව් කරගන්න අංක 1 ටයිප් කරලා සෙන්ඩ් කරලා ඔයාට පුළුවන් ඒ දීමනාව ලබා ගන්න. හරි, ඔයාට ඊළඟට කෝල්ස් ලබා ගන්න ඕන ඔයා මෙතනින් අංක 2 ටයිප් කරලා සෙන්ඩ් කරන්න ඕනි. ඊට පස්සේ ඔයා ඒක ඇක්ටිව් කරගන්න අංක 1 ටයිප් කරලා සෙන්ඩ් කරලා ඔයාට පුළුවන් කෝල්ස් දීමනාව නොමිලේ ලබා ගන්න. හරි, ඊට පස්සේ ඔයාට SMS දීමනාව ලබා ගන්න අංක 3 ටයිප් කරලා සෙන්ඩ් කරලා ඔයාට පුළුවන් SMS දීමනාව නොමිලේ ලබා ගන්න. ඊට පස්සේ ඔයා අංක 1 ටයිප් කරලා සෙන්ඩ් කරලා මේක ඇක්ටිව් කරගෙන ඔයාට පුළුවන් SMS දීමනාව නොමිලේ ලබා ගන්න. ඉතින් මේ විදිහට තමයි කෝල්ස් SMS data වෙසක් දීමනාව ලබා ගන්න. ඉතින් තාමත් ඔයා මේ දීමනාව ලබා ගන්න නැත්නම් ඔයා දැම්ම මේ දීමනාව ලබා ගන්න. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාට සුබ දවසක්.